2021 අවුරුද්දේ මගේ ලොකුම ඉලක්කයක් වෙලා තිබුණා ලංකාවේ ඉන්න ගොඩාක් අම්මලාට පොඩ්ඩන්ට ගැලපෙන විදිහට පාන් ගෙදර හදන්න කියලා දෙන්න. මම දන්න විදිහට ඕගොල්ලන්ට රෙසිපි කීපයක්ම බෙදාගත්තා. ඉතින් මේ අවුරුද්දේ මම ඕගොල්ලන්ට පාන් හදන්න කියලා දෙන අවසාන වීඩියෝ එක තමයි අද ගෙනාවේ. මුලින්ම මම මද රස්නේ වතුර මිලිලීටර් 320ක් එකතු කරගන්නවා. ඊට පස්සේ ඒකට ලුණු ටිකක් එකතු කරගන්නවා. මේ තේ හැඳි භාගයක් විතර එක රස අනුව ඕගොල්ලන්ට එකතු කරගන්න පුළුවන්. ඊට්ස් එකතු කරනවා මේස හැඳි එකක්. ඊට පස්සේ මේ ටික හොඳට කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ පිටි ඕගොල්ලන්ට කැමති පිටි වර්ගයක් ගන්න පුළුවන්. අරගෙන මේ විදිහට පිටි එකතු කරන්න. පිටිත් මම අරන් තියෙන්නේ ග්‍රෑම් 400ක්. ඉතින් මේක අතින් අනන්න මහන්සි වෙන්න අවශ්‍ය නැහැ. මේ වගේ ලී හැන්දක් ගත්තොත් ඕගොල්ලන්ට ලේසියෙන් මේ පාන් එක හදා ගන්න පුළුවන්. මේ විදිහට ඒ ගත්ත සියලුම දේවල් හොඳට කලවම් වෙනකන් මේ විදිහට හැන්දෙන් අනා ගන්න. මේක අතේ ඇලෙන්නේ නැති ඝන මිශ්‍රණයක් නෙමෙයි එන්නේ. අතේ ඇලෙන මිශ්‍රණයක් තමයි එන්නේ. ඉතින් මේ විදිහට වහලා මුලින්ම පැය එකමාරක් පිපෙන්න තියලා තියන්න. ඊට පස්සේ පැය එකමාරකට පස්සේ මේ තියෙන්නේ අතේ වතුර ටිකක් මේ විදිහට ගාගෙන මෙන්න මේ විදිහට උඩට ඇදලා මෙන්න මේ විදිහට පිටි එක ටිකක් පෙරලා ගන්න ඕනේ. මේක අත තද කරලා අනන්න එපා. මේ මම කරන විදිහට අතේ වතුර ගාගෙන මෙන්න මේ විදිහට පෙරලා ගන්න තියෙන්නේ පිටි එක. ඉතින් මේ විදිහට හදාගෙන නැවතත් වහලා තවත් විනාඩි 30ක් මේ විදිහට මම තියලා ඒ විනාඩි 30කට පස්සේ තමයි මේ තියෙන්නේ. නැවතත් මම කරන්නේ අතේ වතුර ගාගෙන ඇඟිලි තුඩු වල වතුර ගා ගන්න. මෙන්න මේ විදිහට උඩට ඇදලා මෙම පිටි එක පෙරලා ගන්න. ඉතින් මේ විදිහට දෙපාරක් විනාඩි 30වත් දෙකක් මේ විදිහට කරලා පිපෙන්න තියන්න. මුලින්ම පැය එකමාරක් ඊට පස්සේ විනාඩි 30වත් දෙකක් මේ විදිහට. ඉතින් මේ තියෙන්නේ මේ විදිහට හදාගත්තට පස්සේ වහලා තියලා ඊට පස්සේ මම පිටි ටිකක් මේ විදිහට දා ගන්නවා. දාලා ඊට පස්සේ අර පිපෙන්න තියලා තිබ්බ පිටි මිශ්‍රණය මේ විදිහට ඒක උඩින් දා ගන්නවා පිටි උඩින්. ඉතින් මේක ගොඩාක් වෙලා අතින් අනානා මහන්සි වෙන්න අවශ්‍ය නැති රෙසිපි එකක්. ඊට පස්සේ හොඳට උඩටත් පිටි ඉහන අතින් තද කරන්න එපා ගොඩක්. සාමාන්‍ය විදිහට පොඩ්ඩක් තුනී කරගෙන මේ විදිහට කොටස් කපා ගන්න. මම කොටස් 4කට කපා ගත්තේ. ඉතින් ඕගොල්ලන්ට අවශ්‍ය විදිහට ප්‍රමාණයට කපා ගන්න පුළුවන්. එක් කපා ගත්ත කොටස් 4ත් අත තද කරන්නේ නැතුව මේ විදිහට හිමිහිට හදා ගන්න තියෙන හැඩයට මම 4 හැඩයට හදාගත්තේ. හොඳට උඩ පිටි ගෑවිලා තියෙන එක හොඳයි. එතකොට පාන් එක අවන් එකට දාලා ගන්නකොට ලස්සනට එනවා. ඉතින් ඒ ටික හදාගත්තට පස්සේ මම අවන් එකට දාන ඒ තැටියටම ට්‍රේ එකට මෙන්න මේ විදිහට තියාගත්ත ටිකක් ඈතින්. ඊට පස්සේ මේ ටිකත් තියන්න ඕනේ පිපෙන්න. ඊට පස්සේ මේ විදිහට වහලා විනාඩි 20ක් තව තියලා තියන්න පිපෙන්න. ඊට පස්සේ විනාඩි 20කට පස්සේ මේ තියෙන්නේ සෙල්සියස් අංශක 200ට කලින් රත් කරපු අවන් එකේ විනාඩි 25ක් 30ක් විතර වගේ බේක් කරගන්න තියෙන්නේ. මේ තියෙන්නේ හදාගත්තට පස්සේ. ඉතින් මේ පාන් එකත් හරිම රසයි. මෙහි හැම තැනම අපිට ගොඩාක් අපිට සල්ලි වලට ගන්න පුළුවන් පාන් එකක් මෙහි තියෙනවා. ඉතින් ඒ පාන් එක තමයි මේක ඕගොල්ලන්ට ගෙදරදී ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. ගොඩාක් දේවල් අවශ්‍ය වෙන්නේ නැති නිසා පොඩ්ඩොත් ආස වෙයි. ගෙදර පාන් හදන්න කැමති ඕගොල්ලන් වෙනුවෙන් මේ අවුරුද්දේ 2021 අවුරුද්දේ මම ඕගොල්ලන්ට ගේන අවසාන වීඩියෝ එක. ඉතින් ලබන අවුරුද්දේ මේ වගේම තවත් පාන් රෙසිපි ටිකක් ඕගොල්ලන්ට ගේන්නම්. හැමෝම පරිස්සමින්